අද උඩගම ඇල්ලත් පෙන්නුවා කොළඹ දිස්ත්‍රික්කයේ දියැලි 7න් අන්තිම දියැල්ල. අතරම මෙතන නම් මාර්ම ලස්සනයි යන්න හිතෙන්නේ නැහැ. නිකන් කැලෑවකට ආවා වගේ ජංගල් ෆීලිං එකක්. ඔයගොල්ලෝ අර ඉරාකේ ගිනියම් රෑ හින්දුවල් ඇති. අන්න ඒ වගේ පොඩි ෆීලිං එකක් තියෙනවා මාර්ම ලස්සනයි. අතරම මියුසික් වීඩියෝ කරන්න හැටි දැක්කොත් තමයි මෙතන අනිවාර්යයෙන්ම ඒගොල්ලෝ ට්‍රයිල් කරනවා. අපි ට්‍රයිපොඩ් එක පොඩක් වෙන්න ඕනේ. මේකේ බලාගන්න පුළුවන් දැන් අපි අද අලුත් ට්‍රයිපොඩ් එකක් යූස් කරන්නේ. හරි එහෙනම් අපි අද කියනවා කියලා කිව්වා මේ දියැලි ඔක්කොම එක දවසේ බලන විදිය. මුලින්ම ඔයගොල්ලෝ එන්න ඕන තුවක්පිටිය හන්දියට. කොළඹ විශ්වවිද්‍යාලේ පාර තියෙන්නේ. තුවක්පිටිය හන්දියට ඇවිල්ලා තුම්මෝදර පාරේ යනකොට තමයි මේ දියැලි සෙට් එකම ඔයාලට මේ බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලට මුලින්ම පුළුවන් කුමාරි ඇල්ලයි හෙවයිනයි බලා ගන්න. ඒකට හැරෙන්න තියෙන්නේ තුම්මෝදර පාරේ. තුම්මෝදර පාරේ හැරෙන්න ඕනේ හෙවයින පාරට. ඔයාලට හම්බ වෙනවා කුමාරි ඇල්ල. ඒකෙන් මීටර් 300ක් විතර ඉස්සරහට යනකොට හම්බ වෙනවා හෙවයින ඇල්ල. ඉතින් ඒ ගමනේ ඔයාලට පුළුවන් එහෙමම ආපහු ඇවිල්ලා තුම්මෝදර පාරේ තව ඉස්සරහට කිලෝමීටර් 5ක් විතර යනකොට ඔයාලට හම්බ වෙනවා බොටනිකල් ගාඩන් එක. ඒ ගාඩන් එක ළඟින් හැරෙන්න ඕනේ වම් පැත්තට හැරලා කිලෝමීටරයක් විතර ඇතුළට යනකොට ඔයාලට හම්බ වෙනවා ඇල්ල උඩ ඇල්ල. ඒක අපි මේ ගිය පාර වීඩියෝ එකෙන් අපි ඒක තමයි කරේ. ඉතින් ඔයාලට ඒක බලා ගන්න පුළුවන් හරිම ලස්සනයි. ඔව් ඊට කලින් අර නමක් නැති දියැලක වෙන්නේ. ඔව් ඒකක් තියෙනවා ඊට කලින් තියෙනවා හින් වෝටර්ෆෝල්. හින් වෝටර්ෆෝල් එකත් ඔයගොල්ලෝ මේ දියැලි ඔක්කොම ඇත්තටම බලන්න පුළුවන් මේ අපේ YouTube එකේ ටිප්පිස්සෝ කියලා ගැහුවම දියැලි ඔක්කොම තියෙනවා. one by one බලන්න පුළුවන්. ඊට පස්සේ මොකද හම්බෙන්නේ? ඊට පස්සේ හම්බ වෙන්නේ රම්මුදු ඇල්ල. ඔයාලට රම්මුදු ඇල්ලටත් එතින්ලා සාමාන්‍ය දුරක් යන්න තියෙනවා. අපි මේ ඒක දාන ඩිස්ක්‍රිප්ෂන් එකේ යට ඔයාලට බලා ගන්න පුළුවන් කිලෝමීටර් ගන්න ටික. ඊට පස්සේ ඔයාලට දම්බෝර ඇල්ල බලා ගන්න පුළුවන්. ඒ පාරෙම ඔයාලට දම්බෝර ඇල්ල බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඉස්සරහට යනකොට ඔයාලට හම්බ වෙනවා තව තුමා හන්දියක්. ඒ තුමා හන්දිය තමයි උඩගමට හැරෙන්නේ. ඒ උඩගමට හැරිලා එනකොට ඔයාලට මේ දියැල්ල කිලෝමීටර් 2ක් වගේ එනකොට ඔයාලට හම්බ වෙනවා මේ උඩගම දියැල්ල. එහෙනම් ඔයගොල්ලොත් ඇවිල්ලා බලන්න. ඇත්තටම මාරම ලස්සනයි. මේ යන්න හිතෙන්නේ නැහැ අපි නම් ඇත්තම. මේ ඉවතන්ට වෙලාම ඉන්න හිතෙනවා. නාන්නත් හොඳයි කිසිම අවුලක් නැහැ. ටැංකිත් වෙනම තියනවට මේක ඕනම එහෙම නාන්න පුළුවන් දියැලෙන් නාන්න පුළුවන්. මේ ගිලෙන්න කියලා එහෙම තැන් නැහැ. බය වෙන්න එපා. අනිවාර්යෙන් නාන්න මෙතන රෙකමන්ඩඩ් කිසිම අවුලක් නැහැ. ඉතින් ඔයාලත් මේ තව මොනහක් දියැලි කොළඹ දිස්ත්‍රික්කයේ තියෙනවා නම් අපිට අනිවාර්යෙන් දැනුම් දෙන්න. අපේ ට්‍රිප්පිස්සෝ අනිවාර්යෙන් දැනුම් දෙන්න. අර මට්ටමට නෙමෙයි ට්‍රිප්පිස්සන්ට කියන්න. අපි අනිවාර්යෙන් ගිහිල්ලා ඒකත් වීඩියෝ එකක් කරලා ඔයාලට පෙන්නනවා අනිවාර්යෙන්. අනිවාර්යෙන්. එහෙනම් අපි ගිහිල්ලා නම් ඊළඟ පාර අලුත්ම වීඩියෝ එකක් කරන් එනවා. අලුත්ම vlog එකක් දියැලි වලින් පොඩ්ඩක් පිටට යන්න. අලුත් වීඩියෝ එකක්. එහෙනම් අපි ගියා. ට්‍රිප්පිස්සෝ subscribe කරන්න, like කරන්න, යාළුවන්ට පේන share කරන්න. bye.